Hello, welcome to Code Me. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ CSS tutorial series එකේ දෙවැනි වීඩියෝ එකත් එක්ක. ඔයගලන්ට මතක ඇති මං කලින් වීඩියෝ එකේදී කතා කරා අපිට අපේ HTML web page එක ස්ටයිල් කරගන්න CSS ආකාර තුනකට යොදා ගන්න පුළුවන් කියලා. ඒ තමයි Inline, Internal සහ External CSS. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ කොහොමද අපි අපේ HTML web page එක මේ CSS ආකාර තුන භාවිතා කරලා ස්ටයිල් කරගන්න කියලා. ඩෙමොන්ස්ට්‍රේෂන් එකට යන්න කලින් මම පොඩි දෙයක් කියන්න ඕනේ. මම මගේ CSS tutorial series එක කරන්නේ Visual Studio Code භාවිතා කරලා. ඉතින් ඔයගලන්ට කැමති text editor එකක් මම HTML වලදී කිව්වා වගේ ඔයගලන්ට කැමති text editor එකක් භාවිතා කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා අපි HTML වලින් හදාගන්න web page එකේ සැකිල්ල ස්ටයිල් කරන්න. එහෙම නැත්නම් ලස්සන කරගන්න තමයි CSS භාවිතා කරන්නේ. ඉතින් අපි HTML එක ඇතුලේ තමයි අපේ CSS වලින් කරන දේවල් කරගන්න. එතකොට මම මේ tutorial එකේදී HTML concepts කතා කරන්න යන්නේ. මොකද මේක CSS tutorial එකක් නිසා. මම හිතනවා ඔයගලට HTML ගැන යම් ප්‍රමාණයක දැනුමක් තියෙනවා ඇති කියලා. right අපි යමු දැන් demonstration එකට. මම Visual Studio Code open කරගෙන මම හදාගත්ත simple HTML document එකක් Chrome browser එකේ run කරගෙන තියෙනවා ඔයගලන්ට පේනවා. එතකොට මම මගේ මේ simple HTML document එකේ headings element දෙකක් සහ paragraph element එකක් ලියාගෙන තියෙනවා. එතකොට මම මුලින්ම කියලා දෙන්නේ ඔයගලන්ට කොහොමද අපි inline CSS අපේ අදාළ වෙන්නේ අපි ලියන element එකට විතරයි. example එකක් විදිහට මම මෙතන h1 කියන එකට inline CSS එකක් ලිව්වොත් මේ මම highlight කරලා තියෙන h1 කියන element එකට විතරයි ඒක අදාළ වෙන්නේ. පළවෙනි h1 element එකට inline CSS එකක් ලියා ගන්නවා. අපි මේ inline CSS ලියනකොට ලියන්නේ opening tag එක ඇතුලේ. style කියලා ලියා ගන්නවා, equal sign එක දා ගන්නවා, single quotation නෝ double quotation ඇතුලේ අපිට ලියා ගන්න පුළුවන්. දැන් මම style එකක් දාගන්න හදන්නේ මේ පළවෙනි this is a heading 1 කියන h1 එකේ font color එක change කරන්න. ඒතර අපි font color එක change කරන්න CSS වලදී භාවිතා කරන attribute එක තමයි color කියන එක. මම මෙතන color කියලා දාගන්නවා. ඊට පස්සේ මම color එක දෙනවා yellow කියලා. එතකොට ඕගලන්ට මතක ඇති මම කලින් වීඩියෝ එකේදී කතා කළා අපි මේ ලියන properties. මේවට කියන්නේ අපි properties කියලා. properties ලියද්දී අපි property name එක ලියලා colon එකක් දාලා ඊට පස්සේ තමයි property එකේ value එක ලියා ගන්න. ඊට පස්සේ අපි properties දෙකක් වෙන් කරගන්නේ semicolon එකකින්. semicolon එකක් මම දාගන්නවා. මට ඕන වෙනවා තව property එකක්. මේකේ background color එක මට black කියලා change කරගන්න ඕනේ නේද? එතකොට මම අපි background color change කරගන්න ලියා ගන්න attribute එක background color කියන එක. එතකොට මම black කියලා දෙන්නම්. මම මේක control S දීලා save කරගන්නවා. refresh කරාම ඔයගලන්ට පේනවා මගේ background color එක black වෙලා font color එක yellow විදියට ඇවිල්ලා තියෙනවා. තව පොඩි දෙයක් කියන්න ඕනේ අපි මේ color properties තියනකොට අපිට Visual Studio Code වල නම් මෙතන මේ පොඩි කොටුවක් ඔයගලන්ට පේනවා color එක. ඒකට ගෙනියලා මෙතන click කරාම මෙතන අපිට color එක change කරගන්න පුළුවන් මේ විදිහට. එහෙම නැත්නම් අපි මේ දීලා තියෙන්නේ color name එකට yellow කියන්නේ color name එක. එහෙම නැත්නම් අපිට මේවා hex code විදියට දෙන්න පුළුවන්. මම example එකක් විදියට මෙතන hex code එකක් දෙන්නම් B D A 706 වගේ එකක්. ඊට මම මේක save කරාම ඔයගලන්ට පේනවා refresh කරාම මේකේ color එක වෙනස් වෙනවා. ඒතර hex code එකක් විදියට දෙන්න පුළුවන්. නැත්නම් RGB විදියට ඒ වගේ color එකක් දෙද්දී අපිට color name එක hex code එක RGB විදියට දෙන්න පුළුවන්. මම මේ h1 කියලා ලියලා තියෙන element එක style එක inline style එක ලියාගෙන තියෙන element එකේ properties එහෙම නැත්නම් styles විතරයි මෙතනට add වෙලා තියෙන්නේ. ඒතර මේ h1 එකට මේක add වෙලා නැහැ. ඒතර අපි inline CSS ලියද්දී මතක තියාගන්න ඕනේ
ඒවා ඇඩ් වෙන්නේ අපි ලියන එලිමන්ට් එකට විතරයි. අපිට ඕනනම් පුළුවන් මේ second h1 එක වෙන විදියට ස්ටයිල් කරගන්න. මම ස්ටයිල් කියලා දාලා මේකේ කලර් එක මම දෙන්නම් green කියලා. සේව් දුන්න රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා දෙවනි h1 එක green වෙලා ඇවිල්ලා තියෙනවා. right. ඒ විදිහට තමයි අපි අපේ HTML එකට inline CSS දාගන්නේ. ඊට පස්සේ අපි බලමු අපි කොහොමද internal CSS අපේ වෙබ් පේජ් එකට දාගන්න කියලා. එතකොට අපි internal ඒවා දාන්නේ මේ head එක. අපේ head element එක ඇතුලේ තමයි අපි style කියලා tag එකක් ලියා ගන්න ඕනේ. ඊට පස්සේ මේක ඇතුලේ තමයි අපේ style ටික මේ head කියන element එක ඇතුලේ style කියලා opening closing tag එක ලියාගෙන මේක ඇතුලේ තමයි අපි අපේ styles ටික ලියා ගන්න ඕනේ. එතකොට අපිට මේ internal CSS වලදී කරන්න පුළුවන් අපේ tag එක element tag එක ලියාගෙන අපිට තියෙන ඔක්කොම elements ටික කියන්නේ tag එකට අදාළ දැන් example එකක් විදිහට ගත්තොත් h1 කියලා මම මෙතන elements දෙකක් ලියාගෙන තියෙනවා. එතකොට මේ දෙකම එක සැරේ style කරගන්න පුළුවන් අපිට h1 කියලා style එකක් දාගෙන මම පෙන්නන්නම් එක් කරලා මම මෙතන h1 කියලා දාලා curly braces දා ගන්නවා. ඊට පස්සේ මම h1 මගේ headings දෙක මට ඕනේ මේකේ color එක change කරගන්න red කියලා දෙමුකෝ. මම දැන් මේක red කියලා දීලා save කරගන්නවා. එතකොට බලන්න මම මේක refresh කරාම ඔයගලන්ට පේනවා මගේ මේ h1 මේ තියෙන දෙකම එකම විදිහට style වෙලා තියෙනවා. red color font color එක red විදිහට change වෙලා තියෙනවා. එතකොට මේ internal CSS වලදී අපිට පුළුවන් ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ හිතන h1 කියලා මගේ headings 10ක් තියෙනවා. 10ම එකපාර style කරගන්න පුළුවන්. paragraph elements 20ක් තියෙනවා. 20ම එකපාර style කරගන්න පුළුවන් මේ internal CSS යොදාගෙන. එතකොට මේක single page application එකක් නම් මේක අපිට ලේසි එකපාර ඔක්කොම අපේ elements ටික එක විදිහට style කරගන්න පුළුවන්. දැන් අපි බලමු external CSS එකක් කොහොමද අපේ web page එකට භාවිතා කරන්න කියලා. එතකොට මේ external CSS ගැන කතා කරද්දී ඔයගොල්ලෝ හිතන්න අපි website එකක් හදනකොට අපේ website එකට තියෙන්නේ එක HTML page එකක් නෙවෙයි. HTML pages දෙක තුනක් තියෙන්න පුළුවන් වෙබ්සයිට් එකේ. එතකොට අපිට HTML page එක වෙන වෙනම internal හරි inline හරි දෙක යොදාගෙන වෙන වෙනම style කරනකොට හරි කරදරයි. අපිට ඕනේ නම් අපේ pages දෙක තුනම එකම විදියට style කරගන්න මේ page එකෙන් page එකට style කරගන්න එක ටිකක් කරදරයි. එතකොට අපි external CSS භාවිතා කරන්න පුළුවන්. external CSS එකේදී අපිට පුළුවන් එක සැරේ අපේ මුළු web සයිට් එකම විදිහට ස්ටයිල් කරගන්න. මම ඒක කරලා පෙන්නන්න මගේ මේ sample HTML document එක මේක index 1 HTML එක. එතකොට මම තව document එකක් මෙතන හදාගෙන තියෙනවා about HTML කියලා දෙවන document එක. එතකොට මේකෙත් h1 කියලා heading එකක් ඕගලන්ට පේනවා. මගේ index එකෙත් h1 කියලා දෙකක් පේනවා. එතකොට ඔයගොල්ලෝ හිතන්න මගේ මේ index එකේ about එකේ තියෙන මේ h1 කියන headings ඔක්කොම මට එක සැරේ style කරගන්න මම external CSS එකක් ලියා ගන්නවා. එතකොට අපි කරන්නේ අපි හදාගත්ත අපේ HTML documents කියන folder එකේ අපි හදා ගන්නවා CSS file එකක්. එතකොට මගේ CSS file එකට මම my style කියලා .css කියලා extension එක දෙන්න ඕනේ. ඔයගලන්ට කැමති නමක් මේකට භාවිතා කරන්න පුළුවන් extension එක CSS වෙන්න ඕනේ. enter කරගන්න. එතකොට ඔයගලන්ට පේනවා මගේ CSS my style CSS කියන document එක open වෙලා තියෙනවා. එතකොට මම මේක මෙම වෙනම ලිව්වට අපි මේවා මේ index කියන එකට සහ මගේ HTML about කියන සහ index කියන දෙකට මම මේ හදාගත්ත style sheet එක link කරන්න ඕනි මුලින්ම. එතකොට මේ link කරන වැඩේ අපි කරන්නේ මේක head එක ඇතුළෙම අපි ලියා ගන්නවා link කියලා tag එකක්. එතකොට මේ tag එක ඇතුලේ අපි rel කියලා attribute එකක් ලියා ගන්නවා.
එතකොට මේ රෙල් කියන එකෙන් කියන්නේ රිලේෂන්ෂිප් කියන එක. එතකොට මේක අපි දැන් මේ CSS කියලා ඇඩ් කරන්නේ ස්ටයිල් ෂීට් එකක්නේ. එතකොට HTML එකට CSS වල රිලේෂන්ෂිප් එක තමයි ස්ටයිල් ෂීට් කියන එක. ඒක නිසා අපි රෙල් කියලා ලියලා ස්ටයිල් ෂීට් කියලා ලියා ගන්නවා. ඊට පස්සේ href කියලා දාලා අපි අපේ ස්ටයිල් ෂීට් එකේ නම දාගන්න ඕනේ. අපි ලියාගත්ත ස්ටයිල් ෂීට් එකේ මම ලියලා තියෙන්නේ mystyle.css කියලා. ඒතර මම මෙතන ලියා ගන්නවා mystyle.css. right. දැන් මම මේ href එකෙන් කරන්නේ අපේ ස්ටයිල් ෂීට් එක CSS එකට පාත් එක මෙතන දෙන එක. අපි ගොඩාක් වෙලාවට හැමතිස්සෙම වගේ කරන්නේ අපේ සේම් ෆෝල්ඩර් එකේනේ මේ HTML CSS ඔක්කොම හදාගන්නේ. එහෙම නැතු ඔයා වෙනම ෆෝල්ඩර් එකක වගේ CSS එක තියනවා නම් මෙතන href එකට වගේ CSS එකේ පාත් එක දෙන්න ඕනේ. එහෙම නැත්නම් එකම ෆෝල්ඩර් එකේ නම් තියෙන්නේ ඔයාලට නම විතරක් දුන්නම ඇති. right. දැන් මම index කියන එකට මගේ style sheet එක link කරගෙන තියෙනවා. මට about කියන එකටත් මගේ style sheet එක link කරගන්න ඕනේ. ඉතින් මම මේකම copy කරලා මගේ about එකට මේකත් link කරගෙන තියෙනවා. බලන්න about එකට මම link කරගෙන තියෙනවා මේ style sheet එක. right. දැන් අපි මම style sheet එක open කරගෙන මට ඕනේ කිව්වා මම මගේ H1 ටික එකම විදියට pages දෙකේම H1 ටික එකම විදියට style කරන්න. ඒතර අපි H1 කියලා ලියාගත්තා. මම දෙන්නම් මේකෙත් color එක change එකක් color එක මම දෙන්නම් blue violet කියලා semicolon එකක් දැම්මා. මට ඕනේ මේ text එක center කරගන්න. එතකොට මම දෙනවා අපි text align කරගන්න text align කියලා attribute එකක් පාවිච්චි කරනවා. ඒතර center තමයි මම දෙන්නේ. මම මේක save කරගන්නවා. මම දැන් මගේ style sheet එකේ තමයි මේ CSS document එකේ තමයි මගේ styles ටික H1 යටතේ තියෙන elements වලට H1 elements ටිකට දෙන්න ඕන styles ලියාගෙන තියෙන. මම දැන් මේක save කරලා මේක refresh කරලා පෙන්නන. එතකොට ඔයගලන්ට පේනවා මේ open වෙලා තියෙන index කියන එක. index කියන page එක. එතකොට ඒකේ මගේ H1 දෙක මට දාපු විදියට style වෙලා තියෙනවා. දැන් about එකත් අපි run කරලා බලමු. දැන් ඔයගලන්ට පේනවා මම about එක run කරාම මගේ about කියන එක run කරාමත් මගේ styles ටික ඒ විදියටම මේක blue violet ඇවිල්ලා මගේ heading එක center වෙලා තියෙනවා. ඉතින් ඔයගලන්ට තේරෙනවා මේ external CSS යොදාගෙන අපිට ලේසියෙන්ම අපේ website එකේ තියෙන ඔක්කොම pages එකම විදිහට style කරගන්න පුළුවන් කියලා. right. ඊළඟ වීඩියෝස් වලදී අපි කතා කරමු මේ styles වල අපි භාවිතා කරන විවිධ attribute භාවිතා කරලා අපි අපේ page එකට තව දේවල් styles කොහොමද add කරගන්න කියලා. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොටස. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.